සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා සුපින්වත්නි අදත් ඔබ ඊටාම ශ්‍රද්ධාවෙන් බලාපොරොත්තු වන්නේ ධර්ම ශ්‍රවණය කරන්නටයි පින්වත්නි අද දේශනාවේ දායකත්වය දෙපානම පන්නිපිටිය පදිංචි ඉන්ද්‍රාද සිල්වා මහත්මිය සහ ඇගේ දරුවන් එකතු වෙලා මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ සදැහැති දායකත්වයේගෙන කටයුතු කරනවා ඒ ඇත්තන්ට ධර්ම දේශනාව අවසානයේ පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා දැන් ධර්ම ශ්‍රවණය කරන්නට කාලය බුදුරජාණන් වහන්සේගේ බුදුමුවින් මතුණු මේ අසිරිමත් ශ්‍රී සද්ධර්මය සියලු සත්වයන්ගේ දුක කෙලවර කිරීම පිණිස මතුවෙච්ච එකක්. එතකොට මේක අපේ විවිධ දේවල් වලට පාවිච්චි කරන්න අපි ගියොත් අර දුක කෙලවර කර ගැනීමේ පණිවිඩයට මොකක්ද වෙන්නේ? ඒ කියන්නේ අපේ අඩුපාඩු දැන් ඉදිකිරීම වෙනුවෙන් මේක පාවිච්චි කරන්න ගියොත් ඊට පස්සේ පින්වත්නි මේ ධර්මය අපේ තියෙන විවිධ දේවල් තියෙනවානේ ඔය කේන්දරේ අඩුපාඩු වහගන්න පාවිච්චි කරන්න ගියොත් මේ ඔස්සේ ගොඩනැගිච්ච ඉතාම විසිතුරු සංස්කෘතියක් තියෙන බව ඇත්ත හැබැයි ඒ සංස්කෘතිය විතරම නම් අපි ඔළුව උඩ තියාගෙන යන්නේ ඒ සංස්කෘතිය විතරක් අපි ඔළුව උඩ තියාගෙන යන ගමන් අපිට හිතෙනවා නම් අපිට දැනෙනවා නම් අපට හැඟෙනවා නම් මේ සංස්කෘතිය ඔළුව උඩ තියාගෙන යෑම පදනම් කරගෙන අපට මහා ලොකු දෙයක් හම්බ වෙයි මූලික බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පරිස්සම් වෙයි කියලා හිතනවා නම් ඒක පරිස්සම් වෙන්නේ නැහැ. දැන් ධර්මයේ පරිස්සම් කරනවා කියලා මොකක්ද මම කරන්න ඕන? මොකක්ද ඔබ කරන්න ඕන? ධර්මයේ ප්‍රවේශම් කිරීම පිණිස ඔබේ නියෝජනයේ කවර ආකාරයෙන් සිද්ධ විය යුතුයිද? ඔබ කොහොමද ධර්මයේ පරිස්සම් කරන ශ්‍රාවකයෙක් විදියට තමා තුළ මේ ධර්මයේ ස්ථාවර කරගන්නේ? ඔබට මොකක්ද ඒ වෙනුවෙන් තියෙන වැඩපිළිවෙල? ඔබ වෙලාවක ඔබෙන් අහලා බලන්න එහෙම. එතකොට ඔබට තේරේවි මේ සියලු සංස්කෘතික අංගයන් සංස්කෘතියම විචිත්‍රවත් කරනවා විනා ධර්මකාමී ස්වභාවය විචිත්‍රවත් කරන්නේ නැහැ කියලා. නිර්වාණයේ විචිත්‍රව නිර්වාණගාමී ශ්‍රාවකයා විචිත්‍රවත් කරන්නේ නැහැ කියලා ඔබට තේරේවි. නිර්වාණගාමී ශ්‍රාවකයා විචිත්‍රවත් නොවන තැනක විචිත්‍ර නොවිච්ච තැනක බුදුරජාණන් වහන්සේගේ කේන්ද්‍රගත භාවිතය තුළින් ඇතිවන සැබෑ නිවීම සැබෑ සුවපත්වීම අපට අත්දකින්න පුළුවන් කමක් නැහැ. සැබෑ නිවීම සැබෑ සුවපත්වීම අත්දකින ආධ්‍යාත්මික ශ්‍රාවකයෙක් වෙන්න ඔබ වගබලාගත යුතුයි. ඔබ ඒ වෙනුවෙන් කැපවිය යුතුයි. ඒ කැපවීම නැතුව සමස්ත ආගමික මතවාදයක් එක්ක විතරනම් ඔබේ ගනුදෙනුව තියෙන්නේ එබඳු ගනුදෙනුවක් තියෙන තැනක දුක නිමා කරගන්න ලැබෙන්නේ නැහැ. එබඳු ගනුදෙනුවක් තියෙන තැනක ඔබේ ආධ්‍යාත්මික ඉලක්කය ඔබට සාධනය කරගන්න ලැබෙන්නේ නැහැ. එවෙනුවෙන් ඔබ කැපවිය යුතුයි. අද මේ දේශනාවට මාතෘකාව හැටියට ලැබිලා තියෙන්නේ සෝතාපන්න වෙන මාර්ගය සහ ශ්‍රද්ධාව ඇති කරගන්න විදිහ ගැන පැහැදිලි කරන්න කියලා. ශ්‍රද්ධාව නැති තැනක නිර්වාණයක් ගැන කතා කරන්න බෑ. අද නිවන ගැන මහා ඉහලින් කතා කරන අයගේ කතාව දිහා බැලුවහම තේරෙනවා සද්ධාව නැහැ කියලා. සද්ධාව නම් මේකේ පදනම. විටක බුදුරජාණන් වහන්සේ සද්ධාව පෙන්වී බීජයක් විදියටයි. විටක බුදුරජාණන් වහන්සේ අපිට සද්ධාව පෙන්වී
විටෙක අපිට සද්ධාව පෙන්වුවේ බලයක් හැටියටයි. විටෙක සද්ධාව පෙන්වුවේ ඉන්ද්‍රියක් හැටියටයි. දැන් ඉන්ද්‍රිය ගත්තට පස්සේ අපිට තියෙනවා ඇස කියලා ඉන්ද්‍රියක්, කන කියලා ඉන්ද්‍රියක්, නාසය කියලා ඉන්ද්‍රියක්, දිව කියලා ඉන්ද්‍රිය. මේ විදිහට ඉන්ද්‍රිය තියෙනවා. මේවා අපේ ශරීරයට ඍජුව සම්බන්ධයි. අපේ ශරීරයට මේවා ඍජුව සම්බන්ධයි. එතකොට මේ ඉන්ද්‍රියන් අපිට ඍජුව සම්බන්ධ නිසා මෙබඳු ඍජුව සම්බන්ධ ඉන්ද්‍රියන් මෙබඳු ඍජුව අපට සම්බන්ධ ඉන්ද්‍රියන් අපි ඉන්ද්‍රිය පරිහරණය කරද්දී ඒ පරිහරණය කරන ශ්‍රාවකයා තුල ඉන්ද්‍රිය පරිහරණය කරන ශ්‍රාවකයා තුල අපට ඍජුව සම්බන්ධ ඉන්ද්‍රියන් කියන්නේ අපි සංවේදනා ගන්න ස්ථාන. අන්න ඒ වගේ බුදුරජාණන් වහන්සේ මේක සද්ධාව ඉන්ද්‍රිය ධර්මයක් හැටියට අපට පෙන්වුවේ මේවා අපේ ආධ්‍යාත්මික ජීවිතයත් එක්ක ඍජුව සම්බන්ධව පවතින නිසා. අපේ ආධ්‍යාත්මික ජීවිතයත් එක්ක මේවා ඍජුව සම්බන්ධ නිසා බුදුරජාණන් වහන්සේ අපට මේවා ඉන්ද්‍රිය ධර්ම හැටියට පැහැදිලි කොට වදාලා. එතකොට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරපු මේ ඉන්ද්‍රිය ධර්ම මත අපි ක්‍රමානුකූලව ශක්තිමත් වෙනකොට ඒ ශක්තිමත් වෙච්ච ශ්‍රාවකයෙක් විදියට අපට මේ ජීවිතය තුළ ධර්මීන් නැගී හිටීමක් හදාගන්න බැරි වුණොත් අපට ධර්මයේ ප්‍රායෝගික ප්‍රතිඵලය කරා යන්න බෑ. පින්වත්නි, ලෝකයේ සියලු ඉගැන්වීම්වල පැහැදිලි වෙන කාරණයට වඩා බුදුරජාණන් වහන්සේගේ කියවීම වෙනයි. අපි සද්ධාව හදාගත යුත්තේ පිළිමේ උදෙසාම නෙමෙයි. අපි ඊට වඩා පළල්ව අපේ සද්ධාව දියුණු කරගන්න ඕන. එතකොට තමයි ඉන්ද්‍රිය ධර්මයක් බල ධර්මයක් විදිහට මේ සද්ධාව දියුණු වෙන්න පටන් ගන්නෙ. සද්ධානුසාරී භාවයේම තමයි නිර්වාණගාමි මාර්ගයේ මූලික අත්තිවාරම මූලික අවස්ථාව. බොහොම ලස්සන සූත්‍රයක් තියෙනවා. ලෝකයේ වෙනත් කෙනෙක් තමන්ගේ ආගමික ශාස්ත්‍රවරයා කෙරෙහි පහදීම සහ ආගමික ශාස්ත්‍රවරයා දිහා බලනවට වඩා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් ශාස්ත්‍රුන් වහන්සේ දිහා බලන්න ඕන ඇයි කොහොමද බලන්න ඕන කියන එක. ඒ වගේම බුදුදහමේ කේන්ද්‍රගත පණිවිඩයේ හරයාත්මක අගේ කොයි වගේ එකක්ද කියලා පැහැදිලි වෙනවා. මේ සූත්‍රයේ නම තමයි කුතුහලශාලා සූත්‍රය කියලා. කුතුහලශාලා සූත්‍රයේ බුදුරජාණන්සේ මෙතන කුතුහලශාලා කියලා කියන්නේ කුතුහලශාලාවේදී කතා කරපු දෙයක් අරඹයා වදාලා කියන එකයි. බුදුරජාණන් වහන්සේ පින්වත්නි මේ සැවැත්නුවර ජේතවනාරාමේ වැඩ හිටියා. එතකොට සැවැත්නුවර ජේතවනාරාමේ වැඩ ඉන්නකොට වජ්ජගොත්ත කියන පිරිවැජියා භාග්‍යවතුන් වහන්සේ ළඟට ආවා. ඇවිත් එයා බුදුරජාණන් වහන්සේ සමග බොහෝම සුහදශීලී කතාවක යෙදුණා. බොහෝම ප්‍රියමනාප කතාවක යෙදුණා. ඒ ප්‍රියමනාප කතාවෙන් එයා හරියට සතුටු වෙලා තියෙනවා. බුදුරජාණන්සේගෙන් සතුටු වුණා. බොහොම පිළිසඳර කතාව නිමා කළා. නිමා කරලා එක පැත්තකින් වාඩි වෙලා වච්චගොත්ත පිරිවැජියා භාග්‍යවතුන් වහන්සේගෙන් මෙන්න මේ කාරණේ විමසා සිටියා. මොකක්ද යා විමසුවේ? බවත් ගෞතමයන් වහන්ස දවස් ගානකට කලින් නොයේ කාගම්වලට අයත් බොහෝ ශ්‍රමණවරු, බොහෝ බ්‍රාහ්මණවරු, බොහෝ පිරිවැජියන් ආදිය ගැන කුතුහල ශාලාවේ රැස් වෙලා හිටිද්දී ඒ හින්න අයාතර මෙහෙම කතාවක් ඇති වුණා. මෙන්න මේ වගේ කතාවක් ඇති වුණා ඒ ආගමික නායකයෝ ගැන, පිරිවැජියෝ ගැන, ශ්‍රමණයෝ ගැන, බ්‍රාහ්මණයෝ ගැන, මේ අය ගැන, මේ එක එකනා කියන කතා සමහරට මෙතනට එකතු වෙච්ච අය ඒ ශාස්ත්‍රවරු අනුව යන අය වෙන්න ඇති. ඒ අය කතා වුණේ මෙන්න මෙහෙමයි. මේ පූර්ණ කස්සප කියලා කෙනෙක් ඉන්නවා. එයා හරියට පියාළඟ ගොඩක් ඉන්නවා. කට්ටිය පිරිස් සහිතයි. විශාල පිරිසක් එයාවට එකතු වෙනවා. එයා ලොකු පිරිසකට ගුරුවරයා විදියට ප්‍රසිද්ධියට පත් වෙලා ඉන්නවා. බොහොම කීර්තිමත් කෙනෙක්. එයාටම ගැළපෙන මතවාදයක් කියාගෙන යනවා.
මේ බොහෝ මිනිස්සු අතරත් එයා ගැන සම්මතයක් තියෙනවා හරි හොඳ කෙනෙක් හොඳ ශාස්ත්‍රවරයෙක් කියලා සම්මතයක් තියෙනවා. ඒ වගේම එයා ළඟ කලුරිය කරපු ශ්‍රාවකයෝ ඉපදුණු තැන ගැනත් එයා කියනවා. ඒ කියන්නේ මැරිච්ච මිනිස්සු ගියපු තැන ගැනත් එයා කියනවා. ආ මෙන්න මේ අහවල අහවල් තැන උපන්නා. අසවල අසවල් තැන උපන්නා. ඒ වගේම එයා උතුම් පුරුෂයෙක් බවට පත් වුණා. ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් බවට පත් වුණා. මෙබඳු තත්ත්වයකට පත් වුණා කියලා කලුරිය කරපු අය ඉපදිච්ච තැන් ගැන ඉපදුණු විදිය ගැනත් මේ මතු කරනවා. පූර්ණ කශ්‍යප එබඳු කෙනෙක්. එතකොට තව කෙනෙක් කිව්වා මේ මක්කලී කෝසාලත් ඔය වගේ. මක්කලි කෝසාලටත් ගොඩක් සමූහය ඉන්නවා, පිරිස ඉන්නවා, එයා ආචාර්ය වෙලා ඉන්නවා, බොහොම ප්‍රසිද්ධයි, කීර්තියට පත්වලා ඉන්නේ, තමන්ගේම මතවාදයක් එයත් කියාගෙන යනවා, මිනිස්සු අතර බොහොම හොඳ හොඳ ශාස්ත්‍රවරයෙක් කියලා කීර්තිමත් කෙනෙක්. කෙනෙක් කලුරිය කරාට පස්සේ ඉපදිච්ච තැන ගැනත් එයා කියනවා. එයාටත් ලොකු ශ්‍රාවක පිරිසකුත් ඉන්නවා. එයත් කෙනෙක් මිය ගියාට පස්සේ එයා මේ අහවල් අහවල් තැන ඉපදුනා, එයා ශ්‍රේෂ්ඨත්වයට පත් වුණා, මෙන්න මෙබඳු තත්ත්වයට පත් වුණා කියලා එයාත් එයාගේ අනුගාමිකයෝ මිය ගියාට පස්සේ අනුගාමිකයෝ පිළිබඳ තොරතුරු ඉදිරිපත් කරනවා. ඒතොර එයා එබඳු ස්වභාවයක කෙනෙක්. එබඳු ස්වභාවයක කෙනෙක්. එතකොට එතන තව නිගණ්ඨනාද පුත්තගේ ශ්‍රාවකයෙක් ඉඳලා කොහොමද නිගණ්ඨනාද පුත්ත කියන්නේ අපි සරණ ගිය කෙනෙක්. එයා බොහොම කීර්තිමත් කෙනෙක්, සමූහයක් ඉන්නවා, ආචාර්ය වෙලා ඉන්නවා, බොහොම ප්‍රසිද්ධයි, කීර්තිමත්, බොහොම හොඳ මතවාදයක් එයත් කියාගන්නනේ. විශාල ජනයා පිරිසක් එයාගේ වටේ එකතු වෙලා ඉන්නවා. හරි සම්මතයි, හොඳ කෙනෙක් කියලා. එයත් මේ මිය ගියා අය අහවල් තැනට ගියා, අහවල් තැනට ගියා, මෙහෙම ශ්‍රේෂ්ඨත්වයට පත් වුණා, මෙන්න මේ විදිහේ ශ්‍රේෂ්ඨත්වයට පත් වුණා කිය කිය කියනවා. එතකොට ඔය විදියට මේ කාලේ හිටිය ප්‍රබල ශාස්ත්‍රවරු ගැන කියන්න පටන් ගත්තා. සංජේ බෙල්ලට්ටිපුත්ත ගැන කියන්න පටන් ගත්තා, පකුද කච්චායන ගැන කියන්න පටන් ගත්තා, අජිත කේසකම්බලි ගැන කියන්න පටන් ගත්තා. මේ විදියට ඔය කතාව ඒ කාලේ හිටපු ප්‍රබල ශාස්ත්‍රවරු ගැන කියන්න පටන් ගත්තා. එතකොට මේ කුතුහල ශාලාවේදී කතාවක් ඇති වුණා. මේ ප්‍රබල කෙනෙක් ශ්‍රමණ ගෞතමයෝ කියලා කියන්නේ. ඒ ශ්‍රමණ ගෞතමයන් වහන්සේත් බොහොම පිරිස සහිතයි, සමූහය සහිතයි, විශාල පිරිසකට ආචාර්ය වෙලා ඉන්නේ. තමන්ටම ආවේනික තමන්ගේම මතවාදයක් කියාගෙන කියාගෙන යනවා. දැන් මේ කවුරු ගැනද කියන්නේ? කවුරු ගැනද මේ කතාවෙන්නේ? බුදුරජාණන් වහන්සේ ගැන. තමන්ගේම මතවාදයක් කියාගෙන කියාගෙන යනවා. බොහොම ජනයා අතර හරිම ප්‍රසිද්ධයි. උන්වහන්සේ අතීතයට ගිය කලුරිය කරපු ශ්‍රාවකයෝ ඉපදුණු තැන් ගැන අසවල් අසවල් තැන උපන්නා කියලා කියාගෙන යනවා. උන්වහන්සේ යම් ශ්‍රාවකෙක් උතුම් පුරුෂයෙක් වෙලා නම්, එතකොට දැන් අනිත් අය උතුම් පුරුෂයෙක් වුණාට පස්සේ යාගේ උත්තම පුරුෂ භාවයේ පදනම් කරගෙන ඉපදිච්ච තැනක් ගැන කියනවා. උන්වහන්සේ යම් ශ්‍රාවකෙක් උතුම් පුරුෂයෙක් වෙලා ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් වෙලා නම් ඒ උතුම් තත්ත්වයට පත් වුණා නම් මේ ශ්‍රාවකයා අතීතයට ගිය විට කලුරිය කළ විට ඉපදුණු තැන කවදාවත් කියන්නේ නැහැ. ඔන්න ඒගොල්ලෝ අතර කතා ඉපදුණු තැන කියන්නේ නැහැ. ඉපදුණු තැන කියන්නේ නැහැ. අසවල් අසවල් තැන උපන්නා, අසවල් අසවල් තැන එයා ඉපදිලා ඉන්නවා, එහෙම කියන්නේ නැහැ. හැබැයි උන්වහන්සේ මෙහෙම කතාවක් කියනවා. මොකද්ද කියන්නේ? උන්වහන්සේ කියනවා තණ්හාව සිඳ දැම්මා කියලා. සංයෝජන ඉක්ම ගියා කියලා. මානීය මනාකොට අවබෝධ කිරීමෙන් දුක අවසන් කළා කියලා. එතකොට මට බවත් ගෞතමයන් වහන්සේ ගැන සැක ඇති වෙනවා. විචිකිච්ඡාවක් ඇති වෙනවා. ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ ධර්මය අවබෝධ කරන්නේ කොහොමද කියලා අන්න වචගොත්ත බොහොම අවංක කෙලින් කතා කරන මිනිසෙක්. මට සැකයි. මොකද ඔබ වහන්සේ ඔබ අනිත් ශාස්ත්‍රවරු කියන කතාව තුළ යම්කිසි එකඟතාවයක්, ඒකමතික භාවයක් තියෙනවා. හැමෝම කියන උතුම් පුරුෂයෙක් බවට පත් වුණත් මෙන්න මෙහෙම ඉන්නවා කියලා. එයා ආවල් දෙවියෝ අතරට ගියා හරි මොකක් හරි එකක් කියනවා, මහා බ්‍රහ්මන් ළඟට ගියා හරි කියනවා. හැබැයි ඔබ වහන්සේත් කියනවා මේ අහවල අහවල් තැන උපන්න, අහවල අහවල් තැන උපන්න කියලා. නමුත් ඔබ වහන්සේ උත්තම ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් බවට පත් වුණු කෙනෙක් ගැන කියන්නේ ඒ බඳු කතාවක් නෙමෙයි.
උත්තම ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් බවට පත්වෙච්ච කෙනෙක් ගැන ඔබ වහන්සේ කියන්නේ එයා තණ්හාව සිඳ දැම්මා, සංයෝජනේ ඉක්ම ගියා, මානේ මනාකොට අවබෝධ කරලා දුක කෙලවර කරා කියලායි කියන්නේ. මට සැකයි ඒ ගැන. මට ඒ කතාව තේරෙන්නේ නැහැ. කොහොමද ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ ධර්මය අවබෝධ කරන්නේ කියලා මට ගැටලුවක් තියෙනවා. එහෙම ගැටලුවක් හදාගත්තොත් වහාම මෙතනින් යනවා මං ගැන සැක කරනවා නම් මොකටද මං ළඟට ආවේ කියලා කිව්වද? නෑ. භාග්‍යතුන් වහන්සේ වදාලා පින්වත් වච්ච, ඔබ සැක කරන්න ඕන තැනකමයි ඔබ සැක කරලා තියෙන්නේ. ඔබගේ සැකය අතිශය සාධාරණයි. ඔබ සැක කරන්න ඕන තැනකයි සැක කරලා තියෙන්නේ. විචිකිච්ඡා කරන්න ඕන තැනකයි ඔබට විචිකිච්ඡාවක් ඇති වෙලා තියෙන්නේ. වච්ච, ඔබගේ සැකය අතිශය සාධාරණයි. වච්ච, මම උපතක් පණවන්නේ උපාදාන සහිත කෙනාට විතරයි. උපත පණවන්නේ කාටද? උපාදාන සහිත කෙනාට විතරයි. උපාදාන රහිත කෙනාට මම උපතක් පණවන්නේ නැහැ. එහෙනම් අවුල මොකද්ද? උපාදානි. උපාදානි. හිතින් දැඩිව අල්ලගන්න එක. බැඳෙන එක හිතින්. ඒකයි භාග්‍යතුන් වහන්සේ වදාළේ වච්ච ඔබට සැක කරන්න ඕන තැනක ඊටාම සාධාරණ සැකයක් ඔබට ඇති වෙලා තියෙන්නේ. වච්ච, ඔබට ඇති වෙච්ච සැකය සාධාරණයි. වච්ච, මම උපාදාන සහිත කෙනාටයි උපාදාන සහිත කෙනාටයි මම ජාතිය පණවන්නේ. වච්ච, මම ජාතිය පණවන්නේ උපාදාන රහිත කෙනාට. පින්වත් වච්ච, ඒක මේ වගේ දෙයක්. කොහොමද? වච්ච, ගින්නක් දැල්වෙනවා නම් ඒ ගින්න දැල්වෙන්නේ උපාදාන සහිතවමයි. ගින්නක් දැල්වෙනවා නම් දැල්වෙන්නේ උපාදාන සහිතවයි. උපාදාන රහිතව ගින්නක් ඇතිවෙනව නෙමෙයි. අන්න ඒ වගේ වච්ච, උපාදාන සහිත කෙනාටයි උපත පැනවෙන්නේ උපාදාන රහිත කෙනාට නෙමෙයි. එතකොට අර වච්ච අහනවා, හොඳයි බවත් ගෞතමයන් වහන්ස, ඔය පිරිවැජියෝ කතා කරලා තියෙන්නේ බවත් ගෞතමයන් වහන්ස කියලා. බමුණොත් ඔය ආකාරයෙන්ම ආමන්ත්‍රණය කරපු තැන් තියෙනවා. හොඳයි බවත් ගෞතමයන් වහන්ස, යම් අවස්ථාවක එයත් බොහොම බුද්ධිමත් කෙනෙක් පාටයි, යම් අවස්ථාවක ගිනිදැල් වැදිලා ඒ ගිනිදැල් සුළඟට හසු වෙලා දුරටත් යනවා. බලන්න යාහන කතාව, දුරටත් යනවා. එතකොට ඒ ගිනිදැල් දුරට යෑම ගැන ඔබ වහන්සේ මොකද්ද කියන්නේ? පින්වත් වච්ච, යම් අවස්ථාවක සුළඟේ මෙහෙයවීමෙන් ගිනිදැල් ඈතට යනවා නම් මම ඒකට කියන්නේ සුළඟ උපාදානේ වී තියෙනවා කියලයි. වච්ච, ඒ අවස්ථාවේදී ඒ සුළඟට ඒ අවස්ථාවේ ගින්න උපාදානේ වෙලා තියෙන සුළඟ. ඒ කියන්නේ මේ හැම තැනකම මොන විදියට ගින්නක් ඇති වුණත් ඒ ගින්න හේතු සහිතවමයි ඇති වෙන්නේ. දුරට යන්නේ උපාදානේ පදනම් කරගෙනයි. බවත් ගෞතමයන් වහන්සේ යම් අවස්ථාවක මේ කය බැහැර කරනවා නම් සත්වයාද වෙන කයකට ඇවිල්ලා නැත්තම් බවත් ගෞතමයන් වහන්සේ මොහුට පණවන්නේ කවර උපාදානයක්ද? මොකද්ද යහන්නේ? ගෞතමයන් වහන්සේ යම් අවස්ථාවක මේ කය බැහැර කරනවා නම්, ඒ කියන්නේ අමිය ගිහින්නම් සත්‍යා වෙන කයකට ඇවිල්ලත් නැත්නම් බවත් ගෞතමයන් වහන්සේ මොහුට පණවන්නේ කවර උපාදානයක් තුලද? පින්වත් වච්ච, යම් අවස්ථාවක මේ කය බැහැර කරනවා නම් සත්‍යා වෙන කයකට ඇවිල්ලත් නැත්නම් මං ඔහුට තණ්හාව උපාදානය වෙලා තියෙනවා කියලයි කියන්නේ. පින්වත් වච්ච, යම් අවස්ථාවක ඔහුගේ උපාදානය වන්නේ තණ්හාවයි. ඒ කියන්නේ පින්වත්නි, මැරුණු පුද්ගලයෙක් නැවත උපතක් කරා යනවනම් ඒ පුද්ගලයා තණ්හා උපාදානේ කරගෙන ඉපදෙමින් මැරෙමින් යනවා කියන එකයි. මේක තමයි බුදුදහමේ ප්‍රධාන පණිවිඩය. වෙනත් ආගමික මතවාදවලින් වෙනස් වෙන්නේ මෙන්න මේකයි. වෙනස් වෙන තැන තමයි පින්වත්නි
බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන එකන වෙනත් ආගම්බ ඒ වෙනත් ආගම්වලින් වෙනත් ඉගැන්වීම්වලින් වෙනස් වෙන එක තමයි බුදුරජාණන් වහන්සේ මේ තණ්හාව උපාදානයේ බැහැර කරලා සම්පූර්ණයෙන්ම සංයෝජනයන් සිඳලා දාලා බුදුදහමේ ක්‍රමයේ මොකන්ද බුදුරජාණන් වහන්සේ කොහොමද මතක් කරන්නේ ශ්‍රේෂ්ඨත්වය ගැන එයා තණ්හාව සිඳ දැම්මා සංයෝජනයන් ඉක්මව ගියා මනාව දුක අවබෝධ කරා දුක අවසන් කළා කියලා භාග්‍යතුන් වහන්සේ නිශ්ශබ්ද වෙනවා අන්න ඒ වගේ මනාව දුක අවසන් කිරීමට තියෙන එකම පණිවිඩය එකම ක්‍රමය තමයි තණ්හා උපාදාන වලින් අයින් වෙන එක මේ ලෝකයට අපි තණ්හා කරන එක අයින් කරලා දැම්මොත් තණ්හා උපාදානේ නොවුනොත් එහෙම පින්වත්නි එතන භවයක් පණවන්න බෑ භවයක් පණවන්න බෑ හරියට ගින්නක් සුළඟ උපාදානේ කරගෙන තවත් තැනක ගිහින් ඒ ගින්නම තවත් ගින්නක් ගිනි තියෙන තවත් තැනක් ගිනි තියනවා වගේ පින්වත්නි මේ පුද්ගලයා මේ චුතියේ සිට ප්‍රතිසන්දිය දක්වා යන මේ ක්‍රියාවලිය තුල තණ්හාව උපාදානේ කරගෙනයි ගමන් කරන්නේ තණ්හාව උපාදානේ කරගෙනයි එතකොට තණ්හා උපාදානේ කරගෙනමයි නැවත නැවත ප්‍රතිසන්දියක් පිහිටන්නේ ප්‍රතිසන්දියක් ලබන්නේ. එතකොට තණ්හාව උපාදානේ නොවන මට්ටමට අපේ ජීවිතයේ ක්‍රමානුකූලව පුහුණු කිරීමේ පියවර තමයි භාග්‍යවතුන් වහන්සේ අපට ඉතාම ලස්සනට ඉතාම පැහැදිලිව පින්වත්නි මතු කරලා දැක්වේ. ඔය ඒකට අදාළ ප්‍රායෝගික වැඩපිළිවෙල මේ තණ්හා උපාදානයේ නොවීම පිණිස බුදුදහම පැහැදිලි කරන කේන්ද්‍රගත භාවිතය තුළ යම් ශ්‍රාවකෙක් ශක්තිමත් වීම පිණිස බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන පණිවිඩය තුළ අපි ගොඩනැගෙනවා නම් ඒ ගොඩනැගෙන ශ්‍රාවකයාට තියෙන ඕන මූලික දෙයක් තියෙනවා. ඒ මූලික දේ තමයි පින්වත්නි ඒ පුද්ගලයා තුළ ඒ කාන්ත වශයෙන්ම මේ නිදහස් මානසිකත්වයක් තුළින් කිසිවක් පිළිබඳ දෘෂ්ටිගත වීමකින් තොරව තමාව විමසන එක. එතකොට ඒ තමා විමසන වැඩපිළිවෙල තුළ පින්වත්නි තමා තුළ සීලයෙන් කරගත යුතු කොටසක් තියෙනවා. සිත පිරිසුදු කර ගැනීමෙන් කරගන්න උණු කොටසක් තියෙනවා. මේ දිට්ටිගත වෙලා තියෙන ස්වභාවයේ දෘෂ්ටීන්ට අහුවෙච්ච ස්වභාවයෙන් බැහැර කරගන්නවා නම් ඒකට අදාළ කොටසක් තියෙනවා. මේ විදියට ඒ පුද්ගලයා තුළ තමන්ගේ අභ්‍යන්තර ප්‍රත්‍ය විමර්ශනය කරනකොට නිදහස් චින්තනයක් සහිතව එයා නිදහසේ මේ වැඩපිළිවෙල ඉස්සරහට යනකොට තමන්ට දැනෙනවා තමන්ට තේරෙනවා තමන්ට හැඟෙන්න පටන් ගන්නවා මේ ආශ්‍රවයන් ටිකෙන් ටික තමා තුළින් බැහැර වෙලා යන බව. එතකොට මෙබඳු පණිවිඩයක් මතු කළා කියන අදහසටයි භාග්‍යවතුන් වහන්සේට අපි පහදින්න ඕන. ලෝකයේ කිසිම ආගමික මතවාදයක ආගමික ගුරුකුලයක ආගමික සංස්ථාවක දකින්න ලැබෙන්නේ නැති විදිහේ මහ විශ්මිත කතාවක් විශ්මිත පණිවිඩයක් බුදුරජාණන් වහන්සේ මතක් කළා. ඒ මතක් කරපු පණිවිඩේ මරණින් පස්සේ ශ්‍රේෂ්ඨත්වයක් ගැන කතා කිරීමක් නෙමෙයි. සංයෝජන සිඳ දැමීමත් තණ්හාව දුරු කිරීමත් මානෙ බිඳලා දුක මනාකොට කෙලවර කිරීමත් කියන කාරණා තුන පදනම්ම ගොඩනැගිච්ච එකක්. එතකොට මේ කාරණා තුන පදනම්ම ගොඩනැගිච්ච එකක් නම් තමා තුළ විවිධාකාර දෘෂ්ටීන්ට අහුවෙලා නොයෙක් ආකාරයේ අනුසය ධර්මයන් සමග ඇතිවෙච්ච ගනුදෙනුවත් එක්ක තමන්ගේ හිත වසාගෙන ඉන්න ස්වභාවයක් තියෙනවා නම් එබඳු ස්වභාවයක් තුළින් තමන් නිදහස් විය යුතුයි. ඒකට අපි කියනවා නිදහස් චින්තනය කියලා. නිදහස් චින්තනය කියලා. මොකද අපේ හිත දීර්ඝ කාලයක් තුස්සේ අහගත්ත දේවල් දැනගත්ත දේවල් හරහා ඒ මාටම හසු වී ඉන්න ගතියක් අපිට තියෙනවා. අද ලංකාවේ ඒක හොඳටම තියෙනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ කාලාමයන්ට කියන්නේ කාලාමයන්ගේ කේසපුත් නියම්ගමට උන්වහන්සේ වැඩම කළාම කාලාමයේ උන්වහන්සේට එක්තරා විදියක මේ ශ්‍රමණ කණ්ඩායම් ගැන චෝදනාත්මක පැහැදිලි කිරීමක් කරනවා. මොකක්ද? ඔබ වහන්සේ පැහැදිලි කරන පැහැදිලි කිරීම අතිශය වැදගත් අපිට මේ වෙලාවේ. හේතුව මෙහෙට එන එක එක ශ්‍රමණ කණ්ඩායම්, ඒ කියන්නේ කේසපුත් නියම් ගමට එන, මොකද මේගොලු බොහොම බලවත් පිරිසක්, මෙහෙට එන හැමෝම කියනවා මේ අපි කියන එක හරි, අනිත් ඔක්කොම කියන ඒවා වැරදි, ඒ නිසා අපි කියන එක විතරක් ඕගොල්ලෝ පිළිගන්න, ලෝකේ අනිත් මතවාද විශ්වාස කරන්න එපා ඕනෑවට වඩා කියලා ඔය කතාව හැමෝම කියනවා. ඉතින් අපි බොහොම මේ කසීසලු දරන රන්රිදී මුතුමැණික් පරිහරණය කරන
අඹුදරුව දරුමල්ලු පෝෂණය කරන කාමභෝගී ජීවිතයක් ගත කරන පිරිසක් අපි. අපිට තියෙන්නේ අන්න ඒබඳු ජීවිතයක්. එතකොට ඒබඳු ජීවිතයක් තියෙන අපිට මේ ජීවිතය තුළ මේ ස්වාමීනි මේ එක එක මතවාද කියන ආගමික කණ්ඩායම් ගැන අපිට ලොකු විශ්වාසයක් තියන්න පුළුවන් කමක් නැහැ. මොකද මේගොල්ලෝ එක එක තමන්ගේ මතය හුවා දක්වන අනුන්ගේ මතය හෙලා දකිනවා. මේ වගේ තැනක ස්වාමීනි අපි කොහොමද මේ සැකය දුරු කරගන්නේ? මේ බඳු සැකයක් අපිට තියෙනවා කියලා මේ ශ්‍රමණ කණ්ඩායම් පිළිබඳ එක්තරා චෝදනාත්මක විමර්ශීමක් කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා. දැන් මේ මතක් කරන කාරණා ටික මන්තරයක් වගේ උදේ හවස සිහි කරලා බලන්න. මොකද අද හරියට ඉන්නවා තමන්ගේ චින්තනයේ වනසාග සමට අවබෝධයේ පැත්තට බර වෙන්න පුළුවන් මට්ටමට චින්තනයේ තියෙනවා. නමුත් එබඳු චින්තනයක් පවා වෙනසී යනවා මේ විවිධ කතාන්දර හේතු කරගෙන. ඒකයි බුදුරජාණන් වහන්සේ මතක් කළේ මා අනුස්සවේන අහපු ගමන් පිළිගන්න එපා, ප්‍රතික්ෂේප කරන්නත් එපා. දැන් මේ බඳු කතාවක් පවා අපි දැන් මේ ධර්මාසනයේ වාඩි වෙලා කතා එක එක ඒවා කියනවා. එතකොට මේ කියන කතා අහපු ගමන් පිළිගන්න ගියොත් ඒක ලෝකයේ සැබෑ ශ්‍රද්ධාව නෙමෙයි. විමසුම් නුවණක් සහිතව විමස විමසා බලමින් පිළිගන්න එක තමයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක්ගේ චින්තනය. එබඳු චින්තනයක් තමයි අපි ක්‍රමානුකූලව ගොඩනගා ගන්න අවශ්‍ය වෙන්නේ. එබඳු චින්තනයක් තමයි අපි ගොඩනගා ගත යුත්තේ. මා අනුස්සවේන අහපු ගමන් පිළිගන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. හැබැයි පිළිගන්න එපා කියන එක අස්සෙම ඊළඟට අනිත් පැත්තෙන් කෝ ප්‍රතික්ෂේප කරන්නත් එපා, නුවණින් විමර්ශනය කරන්න, යෝනිසෝ මනසිකාරය යොදලා බලන්න කියලා. මොකද අහපු ගමන් පිළිගන්න ගියාම ලොකු ගැටලු ගොඩකට මුහුණ දෙන්න වෙනවා. මා පරම්පරාවේ පරම්පරාවෙන් පරම්පරාවට එනකොට ඒකට ගොඩක් දේවල් එකතු වෙන්න පුළුවන්. මොකද පාරම්පරිකව මිනිස්සු අතරට යමක් පත් වුණාට පස්සේ ඒ මිනිසුන්ගේ ජන විඥානයේ තියෙන ඇතැම් දේවල් පවා එකතු වෙමින් තමයි ඉස්සරහට යන්නේ. එහෙම එකතු වෙමින් තමයි යන්නේ. දැන් චීන වගේ රටකට බුදුරජාණන්සේගේ ධර්මයේ අරන් ගියාම චීන ඇතැම් වෙලාවක මූලික බුදු සමය ප්‍රතික්ෂේප කරපු ස්වභාවයක් පේන්න තියෙනවා. එතකොට චීනයට බුදු දහම අරන් ගිය චීනෙමි සමහර ඇතැම් රටවල් වලටම අරන් ගියපු ස්වාමින් වහන්සේලාට මේ උපක්‍රමශීලී වෙන්න වුණා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අය අතරට ගෙනියන්න. ඒකට උපක්‍රමයේ තමයි ඒගොල්ලන්ගේ තිබුණු සමයාන්තර ඉගැන්වීම සමග බුදු දහම මිශ්‍ර කළා. එතකොට මේ සමයාන්තර ඉගැන්වීම එක්ක අනාදිමත් කාලයක් එනකොට මිනිසුන්ගේ ජන විඥානයේ තිබුණු ගොඩක් දේවල් එකට එකතු වෙලා තියෙන්න පුළුවන්. මූලික බුදුදහම ගැන නුවණක් නැති, ධර්මයේ පිළිබඳ පරිචයක් නැති, ධර්මයේ පිළිබඳ හැදෑරීමක් නැති, ධර්මයේ පිළිබඳ ප්‍රාමාණික නුවණක් නැති කෙනෙක් අර සමකාලීන ඉගැන්වීම් සමග මිශ්‍ර වෙච්ච ටිකත් එක්ක බුදුදහම දිහා බලනකොට මේ ටික තමයි බුදුදහම කියලා අර සමකාලීන සංස්කෘතික ලක්ෂණයන්ට අහු වෙලා යන්න පුළුවන්. අන්න ඒ නිසා මේ පරම්පරාවෙන් පරම්පරාවට එන සියලුම දේවල් ඒ විදිහටම අපි පිළිගන්න ඕන කියලා එකක් නැහැ. බොහොම නිදහස් මානසිකත්වයකින් ගලපා බලන්න ඕන මොකක්ද ධර්මය, මොකක්ද අධර්මය කියලා. ඉමේ ධම්මා කුසලා, ඉමේ ධම්මා අකුසලා. මෙයයි ධර්මය, මෙයයි අධර්මය, මෙයයි කුසලය, මෙයයි අකුසලය කියලා විමසීමක් තියෙන්න ඕන. මොකද බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාගේ චින්තනය කිං සච්ච ගවේසි, මොකක්ද සත්‍යය කියලා විමර්ශනය කිරීමයි. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාගේ චින්තනය තමයි කිං සච්ච ගවේසි, මොකක්ද සත්‍ය කියලා විමර්ශනය කරන එක. බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ චින්තන රටාවේ හැඩතලය තමයි කිං කුසල ගවේසි, මොකක්ද කුසලය කියලා විමර්ශනය කරන එක. සත්‍යද කුසලයද ඉතා ගැඹුරින් විමර්ශනය කරන එක තමයි බුදුදහමේ ක්‍රමය. කිං සච්ච ගවේසි, සත්‍ය කුමක්ද කියලා හැම වෙලාවකම හොයන කෙනා පරම්පරා කතාවටම අහු වුණොත් එයාට මූලික පණිවිඩයේ මඟ හැරෙන්න පුළුවන්. මොකද අපිට දැන් සද්ධාව අද මාතෘකාවට සද්ධාවත් සම්බන්ධ කරලා පැහැදිලි කරන්න කියපු නිසායි මම කියන්නේ. මේ පරම්පරා කතාවටම සද්ධාව හදාගත්තොත් ඒ සද්ධාව තමාවගේ අර සත්‍ය ගවේෂණයට, කුසල ගවේෂණයට ලොකු උපකාරයක් වෙයි කියලා හිතන්න බෑ. සද්ධාව තියෙන නිසාම මේ ධර්මය අපට ඇහෙන එක වැදගත්. සම්ප්‍රදායට හෝ වාඩි වෙලා මේ බණක් අහන්න ලැබෙන එක වැදගත්. ඒක සම්ප්‍රදායික දායාදයක්. නමුත් සාම්ප්‍රදායික පරම්පරා සද්ධාව විතරක් නම් තියෙන්නේ ඒ පරම්පරා සද්ධාවට සැබෑ කුසලයේවත් සැබෑ සත්‍යවත් ගවේෂණය කරන තැනකට හිත හදාගන්න උපකාරාර්ථයෙන් විශාල වැදගත්කමක් වේවි කියලා අපට හිතන්න අමාරුයි.
හිතන්න අමාරුයි. ඒකට හේතුව තමයි පින්වත්නි මේ සත්‍ය ගවේෂණයේ තුල භාග්‍යවතුන් වහන්සේ අපට වදාළේ භාග්‍යවතුන් වහන්සේ අපට පැහැදිලි කළේ මේ પરම්පරාවෙන් પરම්පරාවට එන දේවල් මත සත්‍ය මෙයයි කියලා මේ પરම්පරා කතාවට අහු වුණොත් එහෙම එයාගේ විමසුම් නුවණ එතනදී නැති වුණොත් එහෙම යාට මේ සත්‍ය අවබෝධයේ කුසල අවබෝධයේ යට යන්න පුළුවන්. මා ඉතිකිරාය විවිධාකාර කටකතා වලින් එන ඇතැම් දේවල් මූලික ධර්මයේ කියලා අහුවෙන්නේ නැතුව ඉන්න වග බලා ගන්න ඕනේ. මේ ටික බුදුරජාණන්සු මතක් කළේ කේසපුත්ත නියම් ගමියේදී කාලාමයන්ට. මා පිටක සම්පදානින් පොත්පත්වල තිබූ පමණින් පිළිගන්න ඕනේ. ඒ කියන්නේ මේ ත්‍රිපිටකය ප්‍රතික්ෂේප කරන්න කියලා නෙමෙයි කියන්නේ. මේ දැන් ත්‍රිපිටකය වගේ දෙයක් ස්වාමීන් වහන්සේලා කීප නමක් එකතු වෙලයි පරිවර්තනය කරන්නේ. ත්‍රිපිටක සංරක්ෂණ මණ්ඩලයේ. නමුත් දැන් එක එකනා හිතලුවට ලියපු පොත් තියෙන්න පුළුවන්. එයාගේ පුද්ගලික මතවාදයේ ඒකේ බොහෝ විට අන්තර්ගත වෙන්න පුළුවන්. එතකොට ඒ බඳු මතයකට මූලික බුදුරජාණන් වහන්සේගේ මතයයි රැවටුනොත් එහෙම එයා බොහෝ වෙලාවට අර පුද්ගලික කතාන්දරයකට හසු වී යනවා. එතකොට ඒ පුද්ගලික කතාන්දරය අස්සේ මූලික බුදුරජාණන් වහන්සේගේ දාර්ශනික හරය අපට එතන මතු කරගන්න ලැබෙන්නේ නැහැ. මතු කරගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මා තක්ක හේතු මේ ලෝකේ තර්ක ඥානයේ තියෙන කෙනෙක් තර්ක කරાવી මම කියන එක සත්‍ය උඹලා කියන එක වැරදි මම කියන එක මම තමයි පිළිවෙලට කිව්වේ ඔයගොල්ලෝ පිළිවෙලට කිව්වේ නැහැ ඔයා මුලින් කියන්න ඕන එක මැදින් කියන්න ඕන එක අගින් කියන්න ඕන එක මැදින් කිව්වා මම තමයි මුලයි මැදයි යගයි පිළිවෙලට පැහැදිලි කළේ කියලා. නමුත් බුදුදහමේ මුල මැදාග පිළිවෙලට පැහැදිලි වීම කියලා කියන්නේ සීලයේද සමාධියේද ප්‍රඥාවද පිළිබඳ ගැඹුරු පැහැදිලි කිරීමක්. සීලේ නම් වූ මුලද සමාධිය නම් වූ මැදද ප්‍රඥාව නම් වූ අගද ඊතා පිළිවෙලට අනුපූර්ව කතාවර තමයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක්ගේ තර්කඥානේ ගොඩනගාගත යුත්තේ. සීල සමාධි ප්‍රඥා පිළිවෙල පිළිබඳ අර්ථ දැක්වීම පිණිස. නමුත් තමන්ව හුවා දක්වමින් තමන්ගේ මතය හුවා දක්වමින් ලෝකේ සියලු මතවාද හෙලා දකිමින්ම කතා කරනවා නම් ඒක බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙකුට සාධාරණ අයිතියක් නැහැ. ඒ කියන්නේ බුදුදහමේ පැහැදිලි වන නිර්වාණය තර්කයට ගලපන්න බෑ. නිබ්බාන කියන ස්වභාවයේ අතක්කාවචර ස්වභාවයක්. එතකොට මේ අතක්කාවචර නිර්වාණීය සම්බන්ධ පණිවිඩේ මතු කරද්දී තර්කයටම පාදක වෙන්න එපා. තර්ක කරන කෙනෙක් තර්ක කළාට කිසි ගැටලුවක් නැහැ. නමුත් තර්කයෙන්ම ලෝකයේ සත්‍ය මතු කරගන්නවා කිව්වොත් එතන පින්වත්නි තර්කන ඥාණය තියෙන කෙනාට පුළුවන් අසත්‍ය සත්‍ය වගේ පෙන්වන්න. සත්‍ය අසත්‍ය කරලා පෙන්වන්න පුළුවන්. මා ණය හේතු. මා ණය හේතු කියන්නේ ණය හේතු කියලා කියන්නේ විවිධ න්‍යායන් ඔස්සේ බලලා ඒ න්‍යායන් මේකට මේ ඒ න්‍යායන් වලට ධර්මීයද බාහලලා කතා කළොත් එහෙම සමහර විට ඒක අසාර්ථක වෑයමක් වෙන්න පුළුවන්. අද විවිධ විද්‍යාත්මක න්‍යායන් වලින් මේක ගලපන්න හදනවා. ඒක සාර්ථක උත්සාහයක් විදිහට දකින්න බෑ. මොකද විද්‍යාව කාලිකයි, මේ ධර්මය අකාලිකයි. අකාලික ධර්මයක් කාලික න්‍යායන් වලින් කොහොමද ග්‍රහණය කරගන්නේ කියලා බරපතල ගැටලුවක් අද තියෙනවා. මා ආකාර පරිවිතක්කේන දැනෙන පමණින් පිළිගන්න එපා කියනවා. දැන් කෙනෙක් බන කියනවා නම් මට හිතෙන්නේ මෙහෙමයි, මම හිතන්නේ මෙහෙමයි කියලා කියනවා නම් කෙලින්ම කියන්න ඔයාට හිතෙන එක නෙමෙයි බුදුරජාණන් වහන්සේ මතු කරපු එක කියන්න. ඔයාට හිතෙන එක අපිට කියන්න එපා. අපිට අවශ්‍ය නිකලස් වීම පිණිස භාග්‍යතුන් වහන්සේ සත්‍යද කුසලයේද ඉතා පැහැදිලිව අපි ඉස්සරහා මතු කළා. අපි ගිහියෙක් හෝ පැවිද්දෙක් හෝ එහෙම කියනවා නම් අපි ඔබගෙන් බලාපොරොත්තු වෙන්නේ ඒ සත්‍ය වූ කුසලය වූ ඒ ධර්මයේ මතු කර ගැනීමයි. ඒ නිසා මට හිතෙන විදිහට කියන කතාව ගන්න එපා. භාග්‍යවතුන් වහන්සේ මතු කරපු එක අපිට කියන්න කියලා කියන්න. මා ආකාර පරිවිතක්කේන දැනෙන විදිහට මෙහෙමයි කියලා කියනවනම් ඒක ගැටලුකාරී. බබ්බරූපතාය කියලා කියන්නේ විශ්වාසවන්ත නිසා. විශ්වාසවන්තයි මේ පණිවිඩේ. විශ්වාසවන්ත භාවයේ මත කරුණු මතු වුණාට ඒක ධර්මයේ හෝ කුසලයේ වශයෙන් පිළිගන්න එපා. විශ්වාසවන්ත වෙන්න පුළුවන්. ඔබ මා අතර විශ්වාසය ගොඩනැගී තියෙන්න පුළුවන්. ඒ විශ්වාසයම පදනම් කරගෙන මං කියන ඔක්කොම ඔබ පිළිගන්න ගියොත් ඔබට මේ මූලික බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය මගේ හැරෙන්න පුළුවන්. ඊට පස්සේ ඕක හරි ලස්සනම වචනය තමයි මා සමනෝනෝගරු ශ්‍රමණී කිව්වත් ඕනෑවට වඩා පිළිගන්න එපා. ශ්‍රමණී කිව්වත්
මොකද ශ්‍රමණේකුට පවා පින්වත්නි මේ ධර්මයේ මගහැරිලා වැරදිලා තියෙන්න පුළුවන් ශ්‍රමණේකුට පවා. එතකොට ඒ ශ්‍රමණේ කියපු පමණින් පවා පිළිගන්න ඔබ අවශ්‍ය නැහැ. ප්‍රතික්ෂේප කරන්න අවශ්‍යත් නැහැ. අන්න ඒකයි. මේක පිළිගැනීම සහ ප්‍රතික්ෂේප කිරීම දෙකම මැදින් හිටගෙන බලන්න කියලායි මේ කියන්නේ. පිළිගන්න එපා කියනකොට සම්පූර්ණ ප්‍රතික්ෂේප කරන අර්ථයෙන්ම ගන්න එපා මෙතන. පිළිගන්නෙත් නැතුව ප්‍රතික්ෂේප කරන්නෙත් නැතුව ඉතා මැදහත් සිතින් විමර්ශනය කරලා බලන එක තමයි භාග්‍යවතුන් වහන්සේගේ ක්‍රමය. එතකොට මේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරපු කාරණිය මේ නිර්ණායක විදියට කුසලය අකුසලය සාවද්‍යතාවයේ නිර්වද්‍යතාවයේ මෙන්න මේවා නිර්ණායක විදියට තියාගෙන ඒ කියන කතාව විමසන්න. එතකොට සාවද්‍ය නිර්වද්‍යතාවයේ ධර්මීය අධර්මීය මේවා පිළිබඳ පැහැදිලි නුවණක් තියෙන්න ඕන. මේවා නිර්ණායක විදියට ගන්න නම් මේ නිර්ණායක තියාගෙන තමයි බලන්නේ. සාවද්‍ය නිර්වද්‍යතාවයේ කුසල අකුසල් භාවය සත්‍ය අසත්‍ය භාවය ධර්මීය අධර්මීය මේවා පිළිබඳ තමන් තුළ පවතින නුවණක් තියෙන්න ඕන මූලික පණිවිඩයට අදාළව. එතකොට මේ පණිවිඩයට අදාළව තමන්ව විමසනකොට යාට පුළුවන් තමා තුළම අවබෝධය හදාගන්න. තමන් තුළ පාරිශුද්ධිය හදාගන්න පුළුවන්. ඒ තමන් තුළ පාරිශුද්ධිය හදාගන්නකොට තමන් තුළ ශික්ෂණයකින් හැදෙන පාරිශුද්ධිය තමා තුළ ශික්ෂණයකින් පාරිශුද්ධියක් හැදෙනවනේ. ශික්ෂණයක් ඔස්සේ ඇතිවෙන පාරිශුද්ධියට තමන්ටපත් වෙන්න පුළුවන්. ඇස පිළිබඳව ඇතිවෙච්ච ශික්ෂණය ඔබව පිරිසුදු කරනවා. කොහොමද පිරිසුදු කරන්නේ? ඇහෙන් රූපේ දැක්කහම ඔබ තුළ මනාපමනාපකම් ඇතිවෙලා කෙලෙස් දෝර ගලන් නැති විදියට ඔබ තුළ ශික්ෂණයක් හදනවා. කනිනුත් මේ ක්‍රියාවලියම කරනවා. ඇස කන නාසය දිවකය මනස තුලින් මේ ක්‍රියාවලිය කරන නිසා එබඳු ශික්ෂණයක ඔබ තුල යම්කිසි පිරිසුදු වීමක් සිද්ධ වෙනවා. ඒක තමයි බුදුරජාණන් වහන්සේ සීලයකින් අවධාරණය කළේ. අන්න ඒ පණිවිඩේ මතුවෙනවද කියලා බලන්න ඔය කියන කරන දේවල් ඇස්සේ. ඒ වගේම චින්තනීය පාරිශුද්ධියක් මතුවෙනවද කියලා විමසලා බලන්න. චින්තනීය අපිරිසුදු භාවයේ මතුවෙන්නේ කෙලෙස් නිසා. කෙලෙස් නිසා චින්තනීය අපිරිසුදු භාවයක් පත්වෙනවා නම් ඒ චින්තනීය අපිරිසුදු භාවය පින්වත්නි පිරිසුදු වීම පිණිස අදාළ පණිවිඩය අර කියන එකස්සේ තියෙනවද කියලා බලන්න. චින්තනීය පාරිශුද්ධියට උපකාරාර්ථයේ මතුවෙන තැන තමයි සමාධිය. ආර්ය වූ සමාධියකට අදාළ පණිවිඩයක් ඔය කියන කතාන්දර ඇස්සේ තියෙනවද බලන්න. මම ඇතුළුව මේ ලෝකේ ඔබට ඇහෙන සියලු දහම් කතා ඇස්සේ දහම් කතා යයි කියන කතා ඇස්සේ චින්තනීය පාරිශුද්ධියකට චින්තනීය පාරිශුද්ධිය කියලා මෙතන කතා කරන්නේ කෙලෙස් නිසා තමන්ගේ හිත දූෂණයටපත් වීම එබඳු දූෂණයකටපත් වෙච්ච හිතකින් නිදහස් වීම පිණිස භාග්‍යවතුන් වහන්සේ අපට මදාලේ සම්මා සමාධිය. සම්මා සමාධිය පදනම් කරගත් වැඩපිළිවෙලක් ඔය කියන කාරණා අස්සේ සැඟවී තියනවාද මතුවී තියනවාද කියලා බලන්න. දෘෂ්ටිගත වීමවල නොඒක ආකාරයේ දිට්ටිගත අපිරිසිදු වීමවලින් තමාව පිරිසුදු කරලා දෘෂ්ටිගත පාරිශුද්ධියක් තමන් තුළ ගොඩනගා ගන්න උපකාරයක් ලැබෙනවාද කියලා ඉතාම පැහැදිලිව ඉතා සිහිනුවණින් විමසා බලන්න. පැහැදිලිව ඉතා සිහිනුවණින් විමසා බලන්න. ඒ විමසා බලනකොට තමා තුළ නොයෙක් දෘෂ්ටීන් රහුවෙලා ප්‍රධාන වශයෙන් පවතින දෘෂ්ටිය බෞද්ධ මේ මිනිසයා තුළ සංසාරයට බැඳ තබන දෘෂ්ටිය මොකද්ද? පංචස්කන්ධය තුල ආත්මයක් සත්වයේ පුද්ගලයක ඇතයි කියලා හිතන එක. එතකොට ඒ බඳු චින්තනයකට ඒ දෘෂ්ටිය මත ඇතිවෙච්ච අපිරිසුදු භාවයෙන් අයින් වෙලා දිට්ඨිය පිළිබඳ පාරිශුද්ධියක් ඇතිවීම පිණිස බුදුදහම පෙන්වා දුන්නු ප්‍රධාන මූලික ලක්ෂණ දේශනාව තුල තියනවද කියලා බලන්න. ඒ විශේෂ බෙදීම් නාම රූප වශයෙන් ඇතිවෙච්ච බෙදීම් ස්කන්ධ වශයෙන් ඇතිවෙච්ච බෙදීම් පිළිබඳ පැහැදිලි අවබෝධයකට මේ පණිවිඩය උදව් වෙනවාද මේකෙන් මට උපකාරාර්ථයක් තියනවාද කියලා ඔබ තුල විමසා බැලීමක් තිබිය යුතුයි. ඒ විමසා බැලීම තුල ඔබගේ දෘෂ්ටිය තුල දිට්ටිගතව සත්වයේ පුද්ගලයේ ගැහණියෙක් පිරිමියෙක් මමික් වශයෙන් ඔබට පේන ස්වභාවය තුළ යථාර්ථයේ කැපී පේනවද මේ දේශනාව තුළ? ඒ යථාර්ථයේ කැපිලා පෙනිලා විතරක් මදි. ඒ යථාර්ථයේ පෙනීම තුළ තමන්ට ඉන් නිදහස් වීම පිණිස කුමන හෝ පර්යායක් මේ දහම් කතාවේයි කියන කතාවස්සේ තියෙනවද කියලා බලන්න. මෙන්න මේවා නිර්ණායක කරගන්න. එහෙම නැත්නම් අද හරි අමාරුවක වැටලා තියෙන මිනිස්සු.
හරි අමාරුක මිනිස්සු සින්දු තේරුම් කරනකොට ඒක ඒකට ධර්මී කියලා රැවටෙන තරමට අන්ධ බාල වෙලා මේ සින්දුවක් විස්තර කරලා කියනකොට සින්දු තියෙනවනේ එතකොට ගීතයක ගීත ਵਿਚාරය හොඳට කුසලතා සම්පූර්ණ මිනිස්සෙකුට ඒක විස්තර කරන්න පුළුවන් ඒ විස්තරයට මෙන්න බණ කියලා රැවටෙන මට්ටමට මිනිස්සු අහු වෙලා තියෙනවා කවි ටිකක් කියනකොට ඒ කවි ටිකට අහු වෙනවා බණ කියලා භාගතුන් හන්සේගේ ධර්මී කියලා. එතකොට එයා දන්නේ නැහැ වංචක ධර්මයක් විදිහට තමා තුළම සින්දුවක් අහනවා වගේ වින්දනයක් මේ තුලින් සිද්ධ වෙන්නේ. ඒ වින්දනේටයි මම හසු වී තියෙන්නේ කියලා එයාට ඒක දැනගන්න මානසිකාරයක් නැහැ. ඊට පස්සේ මිනිස්සු මොකද කරන්නේ? ඒ වාටම අහු වෙලා ඒ එකතු වෙලා පිරිස එකතු කර කර පිරිස එකතු කර කර කවි කියවනවා. කවි කියවනවා. එතකොට එබඳු තත්ත්වයක නම් අපේ හිත තියෙන්නේ එබඳු තත්ත්වයක නම් පින්වත්නි මේ කාලාමයන්ට කියපේ එක උදේ හවස නෙමෙයි පැයෙන් පැයට විමස විමසා බැලිය යුතුයි තමා තුල මේ ලෝකයේ තමාව අනතුරේ දාන ප්‍රධාන දෙයක් තමයි සැකය එතකොට තමා තුල පවතින නොඑක් සැක සංකා මොනවද අතීතයේ පිළිබඳ අපට සැකයක් තියෙනවා අනාගතයේ පිළිබඳව සැකයක් තියෙනවා වර්තමානය පිළිබඳව අපට සැකයක් තියෙනවා. මේ අතීත බව අනාගත බවය පිළිබඳ අපි තුළ මේවා පිළිබඳ මහ බරපතල සැකයක්ද මේ සැකයේ නිසාම භෞතිකවාදී ස්වභාවයට අපි පත් වෙලා. ඒවගේ බුදුරජාණන් වහන්සේ ගැන සැකයක් තියෙනවා. ධර්මී ගැන සැකයක් තියෙනවා. සංඝයා ගැන සැකයක් තියෙනවා. සීලය ගැන සැකයක් තියෙනවා. සමාධිය ගැන සැකයක් තියෙනවා. ප්‍රඥාව ගැන සැකයක් තියෙනවා. පොදුවේගත්තු තාරියෂ්ඨාංගික මාර්ගය ගැන සැකයක් තියෙනවා. මෙන්න මෙබඳු සැක සංකා සහිත ස්වභාවයෙන් ඔබේ හිත මුදවා ගැනීම පිණිස ඊටාම පැහැදිලිව බාහිරින් ධර්මීයයි ඇහෙන දේ තුළ යම් කිසි දෙයක් තියෙනවද හරයාත්මක දෙයක් තියෙනවද කියලා ඔබට විමසන්න පුළුවන්. ඒ විමසීම තුළ ඊටා පැහැදිලිව සංසාර ප්‍රවෘතිය පිළිබඳව මතුවුණොත් එකෙන එහෙනම් සංසාර ප්‍රවෘතිය පිළිබඳව සංසාරික ප්‍රවෘතියෙන් ගැලවීම පිළිබඳවත් බාහිරින් ඇහෙන කතාවස්සේ යම්කිසි පණිවිඩයක් තියෙන්න ඕනද නැද්ද තියෙන්න ඕන. එහෙමනම් මේ කතාවට අපි කියනවා ඉදප්පච්චේතා පටිච්ච සමුප්පාදේ. මෙතන තමයි නොඑක් ආකාරයේ සැක සංකා සියල්ලම දුරු වෙලා Tamange හිතේ සැකය නම් වූ බරපතල නීවරණේ තියෙනවා නම් ඒක අයින් වෙලා යන්නේ. ඒක අයින් වීමට අදාළ පණිවිඩය ඔය එළියෙන් ඇෙන ධර්ම කතාව තුළ තියෙනවාද කියලා අපට විමසා බලන්න පුළුවන්. විමසා බලන්න. ඒ විමසීම තුළ ධර්මයේ අධර්මයේ Tamanටම හොයා ගන්න පුළුවන් මෙයයි ධර්මයේ මෙයයි අධර්මයේ කියලා. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරපු මාර්ගය මේ කියන පණිවිඩය තුළ මුණ ගැහෙනවද? මාර්ගයේ නොවන දේ පැහැදිලිව තේරෙනවද? මොකද බුදුරජාණන් වහන්සේගේ දේශනා රටාව තමයි එක පැත්තකින් සසර මඟ කියනවා අනිත් පැත්තෙන් නිවන් මාර්ගය කියනවා. සංසාරික මාර්ගයේ අවදානම ගැනත් නිවන් මාර්ගයේ තුළ තියෙන ප්‍රවේශම ගැනත් බොහොම පැහැදිලිව බුදුරජාණන් වහන්සේ මතු කරලා දේශනා කරනවා. මාර්ගය මෙයයි අමාර්ගය මෙයයි කියලා පැහැදිලිව මතු කරලා තියෙනවා. එතකොට සීල සමාධි ප්‍රඥාව පිළිබඳ පැහැදිලි වෙනවා නම් එයයි මාර්ගය කියලා අපි දැන් ධර්මිය ඔස්සේ දන්නවා. මේ ඒ පුද්ගලයා අතර ඇති වෙන ධර්ම සංවාදයේ තුල දහම් සාකච්ඡාව තුල දේශනාව තුල පණිවිඩය තුල මේ සීල සමාධි ප්‍රඥාව පිළිබඳව අර්ථ දැක්වීමක් සීල සමාධි ප්‍රඥාව පිළිබඳ ගැඹීර අර්ථයක් මතු වෙනවාද කියලා අපිට විමසා බලන්න පුළුවන්. විමසා බලන්න පුළුවන්. එතකොට මේ විමසීම තුළ පින්වත්නි තමා තුළ මාර්ගය සහ අමාර්ගය වෙන්වෙන්ම හඳුනා ගැනීමේ කුසලතාවයේ ශ්‍රාවකයාට මතුවෙනවා. ඒත් එක්කම මේ මාර්ගය තුළ ගැට ගැසී ඇති සංයෝජනයන් ලිහෙනවද කියලා බලන්න. මේ ධර්මය ඒ කියන්නේ ධර්මය හුරු කරලා බලන්න ඕන මේ තුළ තමන් නිවෙනවද කියලා. සක්කාය දිට්ඨිය ගැලවිලා යනවද කියලා බලන්න පුළුවන්. ඒතර සක්කාය දිට්ඨිය ගැලවෙන විදියට නම් ධර්මයේ මතුවලා තියෙන එක භාගතුනසිකේ ධර්මය. එහෙමනම් මේක හරියට හොයාගන්න බෑ ධර්මීය නොඅඩන ශ්‍රාවකේකට. ධර්මීය නොඅඩන කෙනෙකුට මේ පණිවිඩය හරියට අදහසක් ගන්නත් පුළුවන්කමක් නැහැ. එහෙනම් වැඩිම කියන එක කාටවත් කරන්න බෑ. ඒක තම තමා විසින් කරගන්න ඕන දෙයක්. තමන්ටයි මේ වැඩිම සම්පූර්ණයෙන් කරන්න තියෙන්නේ. ඊට පස්සේ භාගතුනහන්සේ අපට මතක් කරනවා
ඒ ජීවිතයේ තුලදීම පින්වත්නි තමන් ඒ ධර්මී වඩනකොට අර අහගත්ත දේ වඩනකොට වැඩිම තුලින් පින්වත්නි අර යථාර්ථයේ තමන්ටම දැනෙනවද තමන්ගේ හෘද සාක්ෂියට සංවේදී වෙනවද කියලා අපිට බලන්න පුළුවන් උදාහරණයක් විදියට අපි කියනවා ධර්මී දියුණු කරගෙන යනකොට එයාගේ හිත තුල උපදිනවාය විදර්ශනා ඥාන කියලා ස්වභාවයක් මොනවද විදර්ශනා ඥාන කියන්නේ විදර්ශනා ඥාන කියන්නේ උදයබ්බ ඥානය බංග ඥානය බයතුපට්ඨාන ඥානය ආදීනව ඥානය නිබ්බිදා ඥානය ඔය විදිහට අපි කියාගෙන යන සංකාරූපෙක්කා ඥානය අනුලෝම ඥානය ගෝත්‍ර භූ ඥානය මාර්ග ඥානය ඵල ඥානය පච්චවෙක්කන ඥානය මේ විදිහට අපි කියනවනේ ඥාන මෙන්න මේ ඥාන තුල තමන්ට මේ ධර්මයේ ප්‍රතිපදාවක් විදියට බැස ගන්නකොට ওই එළියෙන් ආපු ධර්මයේ තුල ප්‍රතිපදාවක් විදියට බැස ගන්නකොට තමන්ව නිවෙනවද මෙබඳු ඥානයන් තමන්ගේ හිත තුල උපදිනවද මේවා තුල උද්වේගයේ වෙනස්කම් තියෙන්න පුළුවන් මේවා මේ දවසින් දෙකින් නොලැබෙන්න පුළුවන් නමුත් මේබඳු තත්ත්වයන් ඇති වෙනවද කියලා තමන්ටම දැනගන්න පුළුවන් එතකොට තමා තුළම පින්වත්නි මේක දැක ගන්නකොට මේ අනිත්‍යතාවයේ දුක අනාත්මය ත්‍රිලක්ෂණයේ බුදුදහමේ කේන්ද්‍රගත පණිවිඩය නම් මෙබඳු කේන්ද්‍රගත පණිවිඩයක් තුල මම දායාද වෙනකොට මා තුල නිවීමක් හට ගන්නවද මම සුවපත් වෙනවද මම මගේ ජීවිතය තුල මොනතරම් නිවීමක් හට ගන්නවද කියලා තමන්ටම තමන්වම ගලපලා තමන්වම විමසලා බලන්න පුළුවන්කම ලැබෙනවා ඒ තමන්ව විමසලා බලන කුසලතාවය තුළ තමන්ටම පුළුවන් මේ ධර්මයේ පිළිබඳ නිර්ණායක තමන්ගේ මිහිතෙන් ඉදිරිපත් කරගෙන විමස විමසා බලන්න. ඒ වගේම තමන් ලැබපු මොකක් හරි ආධ්‍යාත්මික ප්‍රවේශයක් තියෙනවා නම් ඒ දැන් ආධ්‍යාත්මික ප්‍රවේශය තුළ බුදුරජාණන්සේ පැහැදිලි කරපු මූලික ලක්ෂණයන් තියෙනවද? උදාහරණයක් විදිහට සෝවාන් වෙනවා නම් භාගතුන් වහන්සේ අපට අනිවාර්යෙන් වදාලා එයාගේ හිත තුළ සක්කාය දිට්ඨිය දුරු වෙන්නම ඕන. සක්කාය දිට්ඨිය සහිත භාවයක් එක සෝවාන් වෙන්න බෑ. විචිකිච්ඡාව දුරු වෙන්නම ඕන. සීලබ්බත පරාමාස දුරු වෙන්නම ඕන. ඒතර සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන ප්‍රධාන පිළේ නීවරණ දුරු කරගන්නේ නැතුව කවුරු හරි කෙනෙක් කියනවා නම් මම සෝවාන් වෙන්න උදව් කරන්නම්. ඊට පස්සේ ආමගෙන් බණ අහන්න. ඊට පස්සේ බණ අහලා ඉවර නම් කියනවා දැන් ඔයා සෝවාන්. එහෙම කියනවා නම් කියපුවාවේ. ඒවට ඔබ එකෙන් ඇඳගන්න එපා. අපි ඔකට මිනිස්සු සාමාන්‍ය විවාහය කියන්නේ අඳිනවා කියලානේ. ඔබ ඇඳගන්න එපා. ඔබ බලන්න ඔබට පුළුවන් වෙන්න ඕන. ඔබේ තුල මේ යෝනිසෝ මනසකාරය නැති වුණොත් එහෙම ඔබ පින්වත්නි ලොකු මුලාවකට පත් වෙනවා සමහර විට. ඒ මුලාවම උඩු දිව්වොත් එහෙම අවබෝධයේ මගහැරිලම ගිහින් සමහර විට සතර පහයට උනත් වැටෙන්න බැරිකමකුත් නැහැ. එතකොට සෝවාන් කියලා කිව්වා කියලා එළිය කෙනෙක් කිව්වා කියලා ඔබ කලබල වෙන්න එපා. එහෙම අපිට කියන්නත් බෑ. ඒවා බුදුරජාණන් වහන්සේලාට විශේෂ වෙන කාරණා. ආසයානුසේ ඥානීය තුලින් භාග්‍යවතුන් වහන්සේලා ලෝක සත්‍යයගේ යථාර්ථය පිළිබඳ දැනගෙන මතු කරන්න ඕන කාරණා. ඔබට තියෙන්න ඕන තමා තුළම ඇතිවෙන පාරිශුද්ධිය පිළිබඳව තමා තුළින්ම විමසා බලන්න. ඒකයි මේ උදාහරණයක් කිව්වේ. සෝවාන් නම් ඔබ ඔබෙන් විමසන්න මට රූපයේ පිළිබඳව ආත්මීය ස්වභාවයක් පවතිනවද? රූප වේදනා සංඥා සංකාර විඥාන පිළිබඳ පංචස්කන්ධයේ පිළිබඳ දිට්ටිගත වීමක්. ඒකට අපි කියන්නේ මොකද්ද? ඒකට අපි කියන්නේ සක්කාය දිට්ඨිය කියලා. එහෙම සක්කාය දිට්ඨියක් මගේ හිත තුළ පවතිනවාද කියලා ඔබටම පුළුවන් ඔබ තුලින් විමසලා බලන්න. සෝවාන් වෙනකොට විචිකිච්ඡාව කියන සංයෝජනේ ගැළවිලා යනවනම් හරි මම සෝවාන් නම් මන් තුල විචිකිච්ඡාව තියෙනවද නැද්ද? තමන්ට තමන්ව විමසන්න පුළුවන්නේ. තමන්ගේ හිත විමසන්න පුළුවන්. එතකොට විචිකිච්ඡාව කියන සංයෝජනේ මා තුල තියෙනවද නැද්ද? ඒ වගේම තමන්ට පුළුවන් මා තුල සීලබ්බත පරාමාසයන් තියෙනවද නැද්ද? මොකද සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස වලට අදාළ මූලික ලක්ෂණ ධර්මීය තුල පැහැදිලි වෙලා තියෙනවා. ඒ ලක්ෂණ මා තුල තියෙනවද? එහෙමනම් ඒව මා තුල තියෙනවා නම් මම සෝතාපන්න නෑ. ඔහොම නෙමෙයි 500ක් ඇවිල්ලා කිව්වත් මම සෝවාන් නෑ. මොකද මන් තුල සක්කාය දිට්ඨි තියෙන බව මම දන්නවා.
මාතුල විචිකිච්ඡාව තියෙන බව මම දන්නවා. ඒ නිසා තමන්ට තමන්වම විමස විමසා බැලීමේ කුසලතාවයට අදාළ මූලික දහම් දැනුමකින් ශක්තිමත් වෙන්න, එබඳු දහම් දැනුමකින් ශක්තිමත් වෙච්ච තැනක තමයි ශ්‍රාවකයෙකුට තමන්ව විමසන්න වෙන්නේ. අද නම් තමන්ව ඒ විදියට විමස ගන්න බැරි වුණොත් පින්වත්නි, තමන්ට ඒ නුවණ නැති වුණොත් එහෙම තමන් අනාත වෙන්න පුළුවන්. එබඳු අනාත වෙච්ච ශ්‍රාවකයෙකුගේ අනාතභාවය උඩු දිව්වොත් එහෙම ඒ උඩු දුවපු තැනක පින්වත්නියට ධර්ම මාර්ගයේ පවා මඟහැරලා යන්න පුළුවන්. ඒතොර එහෙමනම් මේ ජීවිතය තුළදීම සෝතාපන්න වෙන ශ්‍රාවකයෙකුට එයාට ඉතාම ඉහළ විමසුම් නුවණක් තියෙන්න ඕන. ඒ විමසුම් නුවණේදී මතුවිය යුතු කාරණා පිළිබඳවයි අපි මතක් කළේ. එතනදී සද්ධාව කියන එක උඩින්ම තියාගන්න. සද්ධාව නැති කෙනා සද්ධාව තිබ්බොත් එයා කියන ඕනම කතාවක් භාග්‍යතුන් වහන්සේගේ පැත්තෙන් බලાવી. භාග්‍යතුන් වහන්සේ වදාළ ධර්මයේ පැත්තෙන් බලાવી. භාග්‍යතුන් වහන්සේ වදාළ ධර්මයේ තුලින් නිවිච්ච ආර්ය මහා සංඝරත්නයේ නිවීමේ ස්වභාවය දිහා බලාගෙන එයා තමන්ගේ ජීවිතය තුළ අඩුපාඩු හදාගනිවි. සද්ධාව නැති තැනක පුද්ගල සරණකට අහු වෙලා පුද්ගල පිළිසරණක්ම ප්‍රාර්ථනා කරගෙන යන තැනකට අනාත වෙන්න පුළුවන්. එබඳු අනාත ශ්‍රාවකයෙක් සනාත කරන්නටයි භාග්‍යතුන් වහන්සේ අපට දේශනාව කළේ. මේ තණ්හා උපාදාන වලින් අයින් වෙච්ච ජීවිතයකින් සදාකාලිකවම නිවීම පිණිස මේ උතුම් බුද්ධ වචනේ උපකාර වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. පින්වත්නි, අද දේශනාවේ දායකත්වය දෙපානම පන්නිපිටියේ පදිංචි ඉන්ද්‍රාද සිල්වා මහත්මිය සහ ඇගේ දරුවන් විසින් දායකත්වයේගෙන කටයුතු කරනවා. ඒ පින්නතුන්ට අපි ආශිර්වාද කරනවා. ඉන්ද්‍රාද සිල්වා මහත්මියටත් ඇගේ දරුවන්ටත් අපි ආශිර්වාද කරනවා. නිදුක් බව, නිරෝගී භාවය, සුවපත් භාවය සැලසේවා. දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. කායික මානසික යහපත සැලසේවා. උභය ලෝකාර්ථ සංසිද්ධිය සැලසේවා. මේ බුද්ධ ශාසනය තුළදීම වහවහා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මේ ධර්ම දානමේ කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒත් සමගම පින්වත්නි, ඇත්තෝ බලාපොරොත්තු වෙනවා පරලෝ සැපත් ස්වාමි පුරුෂයා වන බුද්ධදාසද සිල්වා මහත්මාට අනුමෝදනා කරන්නට. එතුමාට මේ කුසල් උපකාර වේවා. මේ කුසලානිසංසයන් බලවත් වීම පිණිස බුද්ධදාසද සිල්වා මහත්මාට මේ කුසල් අනුමෝදන්ව ආයති භවය සසර ගමන සුවපත් වේවා. බුද්ධදාසද සිල්වා මහත්මා ඇතුළු පරලෝ සැපත් දෙමව්පියන් වන ඇල්ප්‍රටන් පේදිරිස් මහත්මා, එවැගේම හයිපේසියා පේදිරිස් සහෝදරයන් හයිපේසියා පේදිරිස් කියන ඒ පින්නතුන්ටත්, සහෝදරයන් වන උදේනී පේදිරිස්, නිහාල් පේදිරිස් සහ අනිකුත් සහෝදරියන් වන මානිල් කුරේ කියන පින්නතුන්ටත්, ඉන්ද්‍රාද සිල්වා මහත්මිය ඇතුළු පින්නොත්තු හැම දෙනාගේම නමින් මියගේ සියලූම ඥාතීන්ට මේ කුසල් උපකාර වේවා. ඥාතීන්ගේ භවගාමී සසර සුවපත් වේවා. ආයති භවයේ සුවපත් වේවා. සංසාර ගමනේ කෙලවර ජාත්‍යාදී දුක්වලින් නිදහස්ව ලබන උතුම් අමා නිවන් පිණිසම මේ ධර්ම දානමේ කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒත් සමගම රට වෙනුවෙන් දිවිපිදූ සියලු රණවිරුවන්ට පුණ්‍යානුමෝදනා කරලා තියෙනවා. සියලු රණවිරුවන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා කියලාත් ආශිර්වාද කරලා තියෙනවා. දෙපාර්ශ්වයෙන්ම පරලෝ සැපත් වෙච්ච මියගිය සියලු ඥාතීන්ටද මේ කුසල් බලවත් වේවා. මේ කුසලානිසංසයන් නිවන් දොරටුවක්ම වේවා කියලා අදිෂ්ඨාන කරගෙන තිබෙනවා. ධර්මදේශනාවට සම්බන්ධ වූ අපටත් ප්‍රඥා නාලිකාවේ නායක ස්වාමින් වහන්සේ ප්‍රධාන කාර්ය මණ්ඩලයේ හැම දිනාටමත් උතුම් නිර්වාණ අවබෝධයේම සැලසේවා කියලා පිණුතුන් ආශිර්වාද කරලා තිබෙනවා. ධර්මාශ්‍රවණය කරපු ලක්වාසී ලෝකවාසී සියලුම දෙනාට මේ කුසල් බලවත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ සැලසේවා, ඊටාම ඉක්මනින් නිවන් පිණසම මේ කුසල් හේතු වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. ඒත් සමගම පින්වත්නි, ධර්මශ්‍රවණය කරපු ඔබ සියලු දෙනාටත්, සතරවරන් රජ දරුවන්, සක්දෙවිඳුන් ප්‍රදාන සියලු දිව්‍ය රාජ මණ්ඩලවලටත්, බ්‍රහ්ම රාජ මණ්ඩලවලටත්, අවීචියේ පටන් බවාග්‍රේ දක්වා විහිදී පැතිරී පවතින පෙනෙන නොපෙනෙන හැම දෙනාටමත් මේ කුසල් උපකාර වේවා. අවසානයේ සංසාර ගමනේ කෙළවර අමා නිවන් පිණිසම මේ දේශනාමේ කුසල් හේතු වාසනා වේවා කියන අදිෂ්ඨානයේ සහිතව අපි ධර්මානුශාසනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. රාගක්ඛයෝ න
නිබ්බානං